අයිබෝවන් කිය සියල් දෙනම් පිළිගන්නවා e-business mind YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එක තුලින් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලගේ අතින් රුපියලක්වත් වියදම් වෙන්නේ නැතුව කිසිම රිස්ක් එකක් නැතුව ඔයාලට ලයිෆ් ටයිම් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න පුළුවන් සුපිරිම මෙතඩ් එකක් ගැන. ඉතින් ඔයාලා දන්නවා Aliexpress කියන e-commerce platform එක ගැන. දැන්ටමත් ඔයාලා ගනුදෙනු කරනවා ඇති ප්‍රොඩක්ට් ලංකාවට ගෙන්නනවා ඇති. නමුත් අද මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ Aliexpress එකේ තියෙන affiliate program එකක් කරහා ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න විදිය ගැන. ඉතින් Aliexpress එකේ ලක්ෂ ගානක ප්‍රොඩක්ට් දවසට විකිනවා. දවසට ලොකු සේල් එකක් වෙන හොඳ e-commerce මාකට් එකක්. ඉතින් මේ e-commerce මාකට් එකේ තියෙන ප්‍රොඩක්ට් වලට සෙල් කරන්න පුළුවන්. නමුත් සෙල් කරනවා කියලා කියන්නේ මෙතනදී ඔයාලට මාකටිං කරන්න පුළුවන්. ඉතින් මාකටිං කිරීම හරහා ඔයාලට හොඳ කමිෂන් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් ඒ සම්බන්ධයෙන් මම A to Z ඔයාලට වීඩියෝස් කියනවා. ඉතින් මේ කොටසේ අද පැහැදිලි කරනවා කොහොමද Aliexpress affiliate program එකට අවශ්‍ය කරන account එකක් create කරගන්නේ, payment method එක update කරගන්න සහ withdraw කරන්න හැටි ඔයාලට මේ වීඩියෝ එක හරහා මම ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් ගොඩක් අය දන්නවා ඇති affiliate marketing කියන්නේ මොකක්ද කියලා මම පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් ඔයා හිතන්න Aliexpress එකේ $100ක watch එකක් තියෙනවා. ඉතින් මේ $100 watch එක අපිට පුළුවන් අපේ social media වල නැත්නම් Pinterest වගේ පිටරට audience එකක් market කරන social media එකක අපිට link share කරලා promote කරන්න. ඉතින් ඔයාගේ link එක හරහා කවුරු හරි ඇවිල්ලා මේ product එක buy කරොත් එහෙම ඔයාට ඒකෙදි commission එකක් generate වෙනවා. ඉතින් Aliexpress affiliate program එකේදී 7ත් 10ත් අතර ප්‍රමාණයක හොඳ commission එකක් අපිට ගෙවනවා. ඉතින් ඇත්තටම මෙතනදි ගන්න තියෙන පොඩි වැඩ ටිකක් තමයි කරන්න තියෙන්නේ. නමුත් ඒකෙදී පිළිවෙලක් තියෙනවා. පිළිවෙල සම්බන්ධයෙන් සහ අපි හොඳ ප්‍රොඩක්ට් හොයාගන්නේ කොහොමද කැටගරි හොයාගන්නේ, ඒ වගේම අපි මාකටිං ටික කොහොමද කරගෙන යන්නේ, මේ සියලුම දේවල් ගැන මම ඉදිරියේදී වීඩියෝස් කියනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක සම්පූර්ණයෙන් බලලා මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ඊළඟ වීඩියෝස් ටික ඔයාලට අවශ්‍යයි නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙම වුණොත් මම වීඩියෝස් වලට ඉක්මනින්ම ගේනවා. ඒ වගේම ඔයාලා දැන්ටමත් e-business mind YouTube channel එකත් එක්ක තාම එකතු වෙලා නැත්නම් අපි subscribe කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. Aliexpress affiliate marketing account එකක් create කරන්න කලින් ඔයාලට Aliexpress account එකක් මුලින්ම තියෙන්න ඕනේ. ඉතින් Aliexpress account එකක් තියෙනවා නම් ඒකට ඔයාලා sign in වෙන්න. එහෙම නැත්නම් මෙන්න මේ step එක ගන්නෝ ගිහලා ඔයාලට Aliexpress account එකක් create කරගන්න පුළුවන්. Google එකේ type කරන්න Aliexpress කියලා. Aliexpress කියලා type කරාම මේ විදියට තියෙනවා www.aliexpress.com කියලා. අන්න එක click කරලා යන්න. මේ සියලුම දේවල් වලට අදාළව link සියල්ලම මම description එකේ දාලා තියෙනවා. හරි. ඉතින් Aliexpress account එකක් නැති අය විතරයි අලුතෙන් account එකක් හදාගන්න ඕනේ. එහෙම නැත්නම් කලින් හදපු account මතක නැත්නම් අලුතෙන් account එකක් හදාගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට welcome කියලා තියෙනවා, sign in register කියලා තියෙනවා. එතන register කියන එක click කරලා ඔයාලට account එකක් create කරගන්න පුළුවන්. කැමති නම් email එකක් password එකක් දීලා step අනුව අපිට account එක register වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Google account එක හරහා account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම Google account එක හරහා හදාගන්නේ. ඔයාලට කැමති නම් මෙතන email එකක් දීලා continue කරලා password එකක් දීලා හදාගන්නත් පුළුවන්. හරි. මම Google account එක හරහා හදන්නම්. Google කියන එක select කරන්න. ඒක select කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට account එකක් create කරගන්න පුළුවන්. හරි. අපිට මේ අවශ්‍ය email එක select කරගන්නවා. email එක select කරගෙන continue කියන එක දුන්නාම මෙන්න මේ විදිහට Aliexpress account එකක් ඕනම කෙනෙක්ට හදාගන්න පුළුවන් ඉක්මනින්ම. හරි. Aliexpress account එකක් නැති කෙනෙක් ඔන්න ඔය විදිහට Aliexpress account එකක් මුලින්ම හදාගන්න. දැන් මම ඔයාලට පෙන්නන්නම් Aliexpress affiliate marketing account එකක් create කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා Google එකේ ගිහලා type කරන්න Aliexpress portals කියලා. මේකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. මෙන්න මේ විදිහට Aliexpress portal කියලා type කරාම Aliexpress affiliate portal කියලා website එක එනවා. අන්න එක select කරන්න. ඒක select කරාම ඔයාලට පුළුවන් account එකක් create කරගන්න. corner එකේ තියෙනවා register sign in කියලා. ඒක register වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මිලියන 150ක affiliate product තියෙනවා. 109ට වඩා වැඩි commission එකක් ලැබෙනවා. රටවල් 200කට support කරනවා. ඉතින් ඇත්තටම හොඳ affiliate program එකක් මෙතන තියෙන්නේ. දැන් අපි ගිහිල්ලා register වෙමු. ඉතින් register කියන එක ඔයාලා click කරන්න. register කියන එක click කරාට පස්සේ මේ වගේ details ටිකක් add කරන්න තියෙනවා. ඉතින් ඔයාගේ Aliexpress account එකේ email එක මෙතන ඇති. automatically add වෙලා. එහෙම නැත්නම් ඔයාලා ගිහිල්ලා Aliexpress account එකක email එක මෙතනට add කරන්න. ඊට පස්සේ ඔයාලා add කරපු එකට අදාළව email එකට code එකක් ගන්න ඕනේ. ඒක නිසා code
send කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අංක 6ක මේ විදියට කෝඩ් එකක් එනවා. අන්න ඒක එන්ටර් කරන්න. හරි. මෙන්න මේක කෝඩ් එක ඇඩ් කරාට පස්සේ පල්ලෙහාන් තියෙන ෆෝන් නම්බර් එක ඇඩ් කරන්න. ඉතින් ඔයාලා බිංදුව නැතුව අනිත් අංක ටික දාලා ෆෝන් නම්බර් එක ඔයාලට ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක මොකක්ද කියලා අහනවා. ඉතින් WhatsApp, Facebook මේ වගේ ගොඩක් තියෙනවා. ඔයාලට කැමති නම් Facebook හරි WhatsApp හරි ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මෙතනදී මම WhatsApp කියන එක සිලෙක්ට් කරනවා. සෝෂල් මීඩියා account ID. ඉතින් මේවල ගොඩක්ම වැදගත් දේවල් නෙමෙයි මේවා. එතන සෝෂල් මීඩියා account ID එකට මම WhatsApp කියන එක නිකන් ටෙක්ස්ට් මැසේජ් එකක් විදියට ටයිප් කරනවා. How did you hear about us? කොහොමද අපි ගැන දැනගත්තේ? ඉතින් ඔයාලා කැමති නම් online search Aliexpress website ඔන්න විදිහට මම ඉතින් blog and post කියන එක මෙතනදී select කරනවා. Do you want to subscribe to Aliexpress portal newsletter? newsletter ගැන අපි දන්නේ. ඒක නිසා no maybe later කියන එක select කරන්න. ඊට පස්සේ I confirm that I have read Aliexpress policy කියන එකට ටික එක දාන්න. හරි ඔන්න ඔය වගේ සරල ස්ටෙප් එකක් තමයි තියෙන්නේ රෙජිස්ටර් වෙද්දී. ඉතින් මේ ඩීටේල්ස් ටික ඇඩ් කරලා ඔයාලා next කියන එක දෙන්න. next කියන එක දුන්නාට පස්සේ මේ විදියට ඊළඟ ඩීටේල්ස් ටික අහනවා. මෙතන network and non network කියන එකක් තියෙනවා. එතන non network කියන එක ඔයාලා select කරන්න. එතන select කළා social media කියන එක select වෙන්න ඕනේ. මෙන්න මේ විදියට. ඊට පස්සේ පල්ලෙහාම තියෙනවා other කියලා අන්න එකට ටික් එක දැම්මනම් ඒ කොටස හරි. ඊට පස්සේ ඔයාලෙන් අහනවා site name එකක් ඇඩ් කරන්න සහ site එකක URL එක. දැන් අපිට website එකක් නැහැනේ. ඒක නිසා අපිට වෙන කෙනෙක්ගේ website එකක් තමයි මෙතනට ඇඩ් කරන්න වෙන්නේ. ඉතින් ඔයාලා Google එකේ ගිහලා type කරන්න මොන හරි online selling website කියලා select කරාම website එන්න පුළුවන්. ඉතින් මම type කරනවා product sell website Sri Lanka කියලා මේ විදිහට website එනවා. ඉතින් හැමෝම ඇඩ් කරන එක මම ඇඩ් කරන එක ඔයාලා ගිහලා ඇඩ් කරන්න බෑ. ඔයාලා වෙනම type කරලා කවුරුත් දාන්න නැති හිතන්න නැති website එකක් ඇඩ් කරගන්න. හරි මම මෙතනදී select කරගන්නවා wasi.lk කියන එක select කරගන්නවා. ඒක select කරගෙන එයාගේ URL එකත් මම copy කරගන්නවා. හරි මෙන්න මේ website එකට යනවා. උඩින් URL එක copy කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ details තමයි මම website එක විදියට මගේ එකට දාන්නේ. මෙතන website කියන්නේ site name එක විදියට wasi.lk කියන එක select කරනවා. site URL එක විදියට අපි අර copy කරගත්ත URL එක මෙතනට add කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට තියෙනවා category ටිකක් add කරගන්න. ඔයාලට කැමති category එකක් මෙතන select කරගන්න පුළුවන්. ඉතින් මමත් ලොකුවට මෙතන හිතන්නේ නැහැ. මටත් හිතන category ටිකක් මම මෙතනට add කරගන්නවා. ඊට පස්සේ traffic source area කියලා තියෙනවා. මෙතනට ඔයාලා කැමති රටවල් ටික select කරගන්න පුළුවන්. ඉතින් Russian, United Kingdom වගේ රටවල් ටිකක් add කරගන්න. Brazil ඔන්න වගේ රටවල් වල කැමති රටවල් ටිකක් මෙතනට add කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ ටික අපි හරියටම fill කරගන්නවා. ඊට පස්සේ description කියන කොටසක් තියෙනවා. description කියන කොටසට කිසිම දෙයක් add කරන්නේ නැහැ. ඊට පස්සේ අපි submit කියන එක select කරලා මේක submit කරනවා. ඉතින් මේක submit කළා සාමාන්‍යයෙන් දවස් 3-4ක් යද්දී ඔයාලට email එකක් එනවා මේක approve වුණා නම් approve වුණා කියලා. ඉතින් reject වුණොත් එම ආයෙ වෙනම ගිහලා account එකක් create කරගන්න. හරි දැන් මම ඔයාලට පැහැදිලි කරන්නම් කොහොමද මේ හදාගත් account එක ඉතින් approve වුණාට පස්සේ කොහොමද මේකට අපේ bank details ටික add කරගන්න නිසා withdraw කරන process එක ගැන දැන් මම ඔයාලට පැහැදිලි කරන්නම්. හරි මේක දැන් ඔයාලගේ bank account එක add කරගන්න පුළුවන්. ඉතින් Aliexpress portal account එක create වුණා මෙන්න මේ විදිහට පෙන්නන්නේ. මෙතන phone එකේ තියෙනවා home ad center මේ විදිහට පල්ලෙහාට මැද්දේ ඔයාලට දකින්න පුළුවන් payment කියලා තැන. අන්නේ payment කියන එකේ down arrow එක select කරාට පස්සේ එතන තියෙනවා payment information කියලා කොටසක්. අන්නේ payment information කියන එක select කරන්න. හරි. ඒක select කරාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ bank details ටික මේකට add කරන්න. ඉතින් අර approve වුණාට පස්සේ තමයි මේක ඔයාලා අනිවාර්යෙන්ම මුලින්ම ගිහලා කරගන්න. add a bank account කියන එක මෙතන select කරන්න. ඒක select කරාට පස්සේ අපි දැන් bank details ටික add කරමු. හරි මේ details ටික ඔයාලා දැන් fill කරන්න ඕනේ. United States America කියන තැනට මුලින්ම ගිහිල්ලා ඔයාලා ශ්‍රී ලංකා කියන එක select කරන්න. currency එක විදිහට මෙහෙමම USD කියන එක තියන්න. ඊට පස්සේ card holder name විදිහට කියන්නේ account holder name විදිහට ඔයාගේ name එක මෙතනට add කරන්න ඕනේ.
ඊට පස්සේ BIC කියලා මේ නම්බර් එකක් ඇඩ් කරන්න දිනවා. ඔයා දෙන account number එකට අදාළ බැංකුවේ BIC නම්බර් එක ගන්න ඕනේ. දැන් commercial bank නම් ඔයාලා Google එකකින් type කරන්න commercial bank BIC number කියලා. සම්පත් එකක් නම් සම්පත් bank BIC number කියන එක select කරලා පස්සේ ඔයාලට මේ විදිහට code එකක් එනවා. හරි. දැන් මම commercial bank BIC number කියන එක select කරා. මේ තියෙන්නේ BIC number එක commercial bank එකේ. හරි. මම ඒක copy කරගෙන මේ තන්ට ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාලා සෙලාන් බැංක් නම් සෙලාන් කියන එක select කරනවා. මම සම්පත් එකට අදාළව පොඩ්ඩක් පෙන්නන්නම්. සම්පත් බැංක් BIC number කියන එක select කරලා පස්සේ මේ මම select කරන number එක තමයි සම්පත් බැංක් එකේ BIC number එක. හරි. ඒක හැමෝටම Google එකෙන් ගිහිල්ලා හොයාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන ඇඩ් කරන්න beneficiary bank name එක. ඉතින් බැංක් එකේ නමත් ඔයාලට ගිහිල්ලා Google එක type කරලා select කරගන්න පුළුවන්. දැන් commercial bank නිකන් දාන්න එපා මෙතනට. commercial bank කියලා ඔයාලා select කරාම ශ්‍රී ලංකාවට අදාළ commercial bank එකේ නම එනවා. commercial bank of Ceylon කියලා තමයි name එක තියෙන්නේ. ඒක ඔයාලට copy කරලා add කරගන්න පුළුවන්. සම්පත් එකේ නම් සම්පත් PLC කියලා ඇත්තේ ඒක add කරගන්න පුළුවන්. ඊට පස්සේ account number එක වගේ commercial bank කියන්නේ account number එක ඔයාලා මෙතනට add කරලා add කියන එක පල්ලෙන් දුන්නාම ඔයාලගේ bank account details ටික මේකට link වෙනවා. ඔයාලට ගොඩක් bank account මේකට add කරගන්න පුළුවන්. එතන option එකත් මම ඔයාලට පෙන්නන්නම්. හරි. account number එක type කරගෙන add කියන එක දෙනවා. හරි. අපේ දැන් payment information එක විදියට bank account එක link කරලා මෙන්න මේ විදියට ඔයාලට පෙන්නනවා. ඉතින් කෝණ එකේ තියෙනවා add new bank account කියලා. එතනින් ගිහලා ඔයාලට ඔයාගේ තියෙන වෙන bank account උනත් මේකට add කරගන්න පුළුවන්. හරි. දැන් මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේකේ withdrawal process එක යන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔන්න bank payment information ටික add කරගෙන තියෙනවා. හරි. දැන් මම ඔයාලට පෙන්නන withdraw කරන්නේ කොහොමද කියලා. අර විදිහට form එකට ගිහිල්ලා පල්ලෙහා තියෙනවා payment කියන එක. payment එකේ down arrow එක select කරාම withdrawal කියලා තියෙනවා. අන්න එක select කරන්න. ඉතින් withdrawal කියන එක select කරාට පස්සේ අපිට withdraw කරන්න මේ විදිහට option එකක් දීලා තියෙනවා. දැන්ට available balance එක විදිහට $22ක් තියෙනවා. මෙතන උඩින් ඔයාලට වෙනම දෙයක් පැහැදිලි කරලා තියෙනවා. මේ ගැන මම මුලින්ම පැහැදිලි කරලා ඉන්නම්. අපි withdraw කරද්දී withdraw fee එක විදිහට $15ක් ගන්නවා. හිතන්න ඔයාගේ available balance එක විදිහට අපි මෙතනම ගමුකෝ 22ක් තියෙනවා. දැන් 22 මම withdraw කරද්දී fee එක විදිහට කැවෙනවා 15ක්. මට හම්බෙන්නේ $7යි. ඔයාට අවුමය $15ට වඩා account එකේ තියෙන්න ඕනේ. හිතන්න $16ක් තියෙනවා. 16ක් තියෙනවා නම් ඔයා ඒක withdraw කරද්දී fee එක විදිහට 15ක් කැපෙනවා. $1ක් ඔයාට ඔයාගේ account එකට හම්බෙනවා. ඔයා 100ක් earn කරලා තියෙනවා නම් ඔයා withdraw කරද්දී $15ක් කැපිලා 85ක් විදිහට තමයි හම්බෙන්නේ. ඒක නිසා ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න මෙතන $100ක්වත් අඩුම එකතු වෙනකන් ඉඳලා withdraw කරනවා නම් ගොඩක් හොඳයි. පොඩ withdraw කරන්න ගියාම අර $15ක fee එකක් කැපෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට Aliexpress affiliate account එකක් create කරගන්න පුළුවන්. bank details add කරගන්න පුළුවන්. withdraw කරන process එක ගැන මම පැහැදිලි කරා. ඉතින් ඉදිරියේදී මේ සම්බන්ධයෙන් videos ඔයාලට ඕනේ නම් අනිවාර්යෙන් comment section එකේ comment එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන්ම මේ විදිහට account එක create කරන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් comment section එකේ comment එකක් දාගෙන යන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.